එකමත් එක කාලෙක රජෙක් රජ කරන ලස්සන රටක් තිබුණා. එහි අන්දරේ කියලා හොඳටම කවටකම් කරන මිනිහෙක් හිටියා. දවසක් අන්දරේ රජමාලිගාවට යද්දී ඔහු දැක්කා ඉස්සරහා සුදු පාට සීනි පැදුරක් වේලෙන්න දාලා තියෙනවා. ඒක දැක්ක ගමන් අන්දරේට සීනි ටිකක් කන්න ලොකු ආසාවක් ආවා. නමුත් රජතුමාට තියෙන බය නිසා ඒක හිත යට තියාගත්තා. රජතුමනි, මොකද්ද මේ සීනි වගේ දෙයක් ඉස්සරහා තියෙන්නේ? අද මේසය මත ඇත්තේ සීනි නොව ලුණුයි. <laughs> අන්දරේ, ඒ සීනි නෙවෙයි. ඒ සුදු පාට පස්. හරි හරි. එහෙනම් මට වැරදිලා ඇති. ආ. අපි රජතුමාට මේ දේ කරන්න ඕනේ. ඔයා මට උදව් කරනව නේද? එහෙනම් යන්න ඉක්මනට. මම රජමාලිගාවට යනවා. ඔයා අඬාගෙන රජමාලිගාවට එන්න. අම්මා මැරුණා කියලා. මම එන්නම්. The next day, Andare went to the palace again. He was chatting with the king casually. <laughs> Your Majesty, let me tell you about playing. අනේ තාත්තේ අම්මා මැරුණා. ඒයි එන්න මෙහාට. මොකද වුනේ? අයියෝ පුතේ. එහෙනම් උඹේ කටෙත් පස්. මගේ කටෙත් පස්. ආ මේ පස්සේ නම් හරිම රසයිනේ. ඔන්න ඔහොමයි අන්දරේ රජතුමාට බොරුවට හොඳ පාඩමක් උගන්වලා සීනි කෑවේ. යාළුවනේ මේ වගේ රසවත් කතා බලන්න channel එක subscribe කරන්න, like කරන්න, bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා..